හොඳයි ඔයගොල්ලෝ හැමෝම අදත් ආදරයෙන් පිළිගන්නවා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන ගමන් හොඳයි යාළුවනේ දැන් අද ඔයගොල්ලන්ට මම කතා කරන්න යන්නේ ඔයගොල්ලෝ ගොඩක් ආසාවෙන් බලාගෙන හිටපු ටීවී එකක් රිපෙයාර් කිරීමේ මුල්ම අදියර. ඉතින් ටීවී එකක් රිපෙයාර් කිරීමේදී අපිට ඉගෙන ගන්න ඕන කාරණා බොහෝමයක් තියෙනවා. ඉතින් අපි ඒ කාරණා වලින් අපි මුලින්ම ඉගෙන ගත යුතු කාරණාව තමයි සාමාන්‍යයෙන් කොටස් කිහිපයකට අපි මේ ටීවී බෝඩ් එක අපිට වෙන් කරලා හදාගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපිට මේකේ සෙක්ෂන් 5කට 6කට 7කට විතර බෙදලා අපිට වෙන වශයෙන් ඒ කොටස් ටික පිළිබඳව අධ්‍යයනය කරන්න පුළුවන්. මොකද ඒක අපිට ගොඩාක් ප්‍රයෝජනවත් වෙන්නේ ගොඩක් වැදගත් වෙන්නේ යම්කිසි දෝෂයක් ටීවී එකට ආවම ඒ දෝෂය අපිට හරියටම තියෙන ස්ථානය හඳුනගෙන තීරණයක් අරගෙන අපි එම ස්ථානයේ අපේ රිපෙයාර් කටයුතු ටික ආරම්භ කිරීමට අපි ඒ කාරණාව දැනගෙන ඉන්න එක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් ඔයගොල්ලෝ දැනටමත් මාව subscribe කරලා නැත්නම් දැම්ම මාව subscribe කරලා bell icon එක all දාගන්න. ඉස්සරහට තවත් මේ වගේ ගොඩක් වටිනා කියන වීඩියෝ දැන් අරගෙන එනවා. ඔයගොල්ලෝ නිසාම මං ගොඩාක් වටිනා කියන වීඩියෝ මං අරගෙන එනවා. මගේ දැනුම ඔයගොල්ලොන්ට දීලා ඔයගොල්ලොන්ගේ දැනුමත් කමෙන්ට් හරහා මට ෂෙයා කරන්න. මගේ තියෙන අඩුපාඩු ඔයගොල්ලෝ කියන්න. ඔයගොල්ලොන්ට මොකක්ම හරි කාරණාවක් දැනගන්න අවශ්‍ය නම් කමෙන්ට් කරන්න මට. හොඳයි ඔයගොල්ලෝ මගේ වීඩියෝ එකට කැමති නම් ආව ලයික් කරන්න. ඉතින් එහෙනම් මේ මගේ යාළුවනේ ඔන්න වීඩියෝ එක අපි අද පටන් ගන්න යන්නේ. හොඳයි දැන් සාමාන්‍යයෙන් ටීවී එක මම කොටස් 7කට බෙදලා තියෙනවා. අපිට ඒ කොටස් 7 වෙන වෙනම මේ ටීවී පරිපථය තුල දැක ගන්න පුළුවන්. ඉතින් මේකේ ඔයගොල්ලොන්ට මම ඒක සඳහන් කරොත් එහෙම කොටස් 7 වෙන වෙනම එක පවර් සප්ලයි එක. මේ ටීවී එකේ පවර් සප්ලයි කොටස කියලා වෙනම කොටසක් තියෙනවා. එතකොට vertical line එක. ඒ කියන්නේ සම්පූර්ණයෙන් ඕගොල්ලොන්ට vertical line එක පිළිබඳව ඕගොල්ලොන්ට මම කියලා දෙනවා. එතකොට horizontal පැත්ත. ඊට පස්සේ sound පැත්ත. ඊට පස්සේ system එක jungle IC එක system IC එක මේ පිළිබඳව ඕගොල්ලොන්ට ඉස්සරහට රිපෙයාර් කරන අවස්ථාවේදී මම කියලා දෙනවා. ඊට පස්සේ මේකේ key බටන් ලයින් එක. ඊට පස්සේ ටියුනර් පැත්ත. අපි channel එකක් සම්බන්ධ මොකක් හරි ගැටලුවක් આવොත් අපි මේ බලන්න ඕන ටියුනර් පැත්ත. ඉතින් මේ වගේ කොටස් 7කට වෙන් කරලා ටීවී එකේ පිළිවෙලකට හදාගෙන තියන් ඉන්නේ. ඉතින් ඕගොල්ලොන්ට මුලින්ම මම අද කියලා දෙන්න හදන්නේ පවර් සප්ලයි එක. ඕගොල්ලොන්ට පේනවා දැන් අද මම ඕගොල්ලොන්ට මුලින්ම කතා කරන්න යන්නේ මෙන්න මේ TCL වර්ගයේ CRT ටීවී එකක් පිළිබඳව. ඉතින් මේ ටීවී එක ඕගොල්ලොන්ට මුලින්ම මම සෙක්ෂන් පිළිබඳව කතා කරනවා. පස්සේ ඔයාට තනියම වුණත් ඔයාගේ ලයිෆ් එකේ ඔයාගේ ජොබ් එක කරගෙන යන්න තරම් මට්ටමට දැනුම මම ඕගොල්ලොන්ට ගෙනත් දෙනවා. ඉතින් ඕගොල්ලෝ මාත් එක්ක එකට ඉන්න. මොකද ඕගොල්ලොන්ට වැදගත් විදියට තේරෙන විදියට මම මේ වීඩියෝස් අරගෙන එනවා. ඉතින් ඕගොල්ලොන්ට මම මුලින්ම අද කතා කරන්න යන්නේ මෙන්න මේ පරිපථයේ පවර් සප්ලයි එක පිළිබඳව. හොඳයි. සාමාන්‍යයෙන් අපි පවර් සප්ලයි එකක් කියලා හඳුන්වනකොට ඕගොල්ලොන්ට තේරෙන්න ඕන පවර් සප්ලයි එකක් කියන්නේ අපි මුලින්ම විදුලිය සම්බන්ධ කරන නිවසේ ඉඳලා එන විදුලිය සම්බන්ධ කරන ස්ථානය ඒ සම්බන්ධ කරපු විදුලිය අරගෙන ඇවිල්ලා අපේ පරිපථයට සම්බන්ධ වෙන ස්ථානයට තමයි අපි කියන්නේ පවර් සප්ලයි එක කියලා. එහෙම නැත්නම් අපි කියනවා ඒ පවර් සප්ලයි කොටසින් තමයි අපි පරිපථයේ ඊතුරු කොටස් වලට වෝල්ටේජ් එක බෙදලා හදලා දෙන්නේ. ඉතින් අපිට පවර් සප්ලයි එක කියන්නේ ඕනම පරිපථයක ගොඩාක් වැදගත් කොටසක් තමයි. ඉතින් ඕගොල්ලොන්ට මම අද කියලා දෙන්න හදන්නේ මේ ටීවී එකේ පවර් සප්ලයි එක අපි හඳුනගන්නේ කොහොමද කියලා. හොඳයි. ඔයගොල්ලෝ මගේ කලින් වීඩියෝස් බලලා ගොඩක් දැනුම අරගෙන ඉන්නේ. මොකද අමතර කොටස් ගැන නැවත මට අය කතා කරන්න ඕනේ වෙන්නේ නැහැ. මොකද මගේ වීඩියෝස් බලලා ඉන්න නිසා ඔයගොල්ලෝ බලලා නැති කෙනෙක් නම් ඔයගොල්ලෝ ගිහිල්ලා මගේ වීඩියෝස් ටික බලලා ඔයගොල්ලෝගේ දැනුම ටිකක් හදාගන්න. ඉතින් පවර් සප්ලයි එක කිව්වම සාමාන්‍යයෙන් අපි විදුලිය නිවසින් එන විදුලිය අරගෙන
පරිපතයට සම්බන්ධ කරලා පරිපතේ යම්කිසි කොටසකින් අපේ පරිපතයට අවශ්‍ය ඉතුරු සෙක්ෂන් වලට මම ඔයගොල්ලොන්ට කිව්වේ ඉතුරු සෙක්ෂන් 6ටම ලබා දෙන්නේ මේ පවර් සප්ලයි එක කියන කොටසින් තමයි ඉතුරු කොටස් 6ටම වෝල්ටේජ් එක හදලා දෙන්නේ. ඉතින් මුලින්ම ගත්තොත් අපි පවර් සප්ලයි එක ගැන කතා කරොත් අපිට පවර් සප්ලයි එක හඳුනා ගන්න ක්‍රම කිහිපයක් තියෙනවා. හොඳයි. එක කොටසක් ගත්තොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපි කරන්ට් එකට සම්බන්ධ කරන වයර් එක සම්බන්ධ වෙන්නේ මෙන්න මේ පවර් සප්ලයි කියන කොටසට. ඉතින් මේ පවර් සප්ලයි කොටසට මුලින්ම කරන්ට් එක අරගෙන ඇවිල්ලා මෙතනින් මේ විදිහට මෙන්න මේ මෙතනින් මම ගලවලා තියෙන පින්න මෙන්න මෙතනට සම්බන්ධ කරනවා. ඉතින් මෙතනට සම්බන්ධ කරපුවම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් ස්විච් එකක් තියෙනවා. මේ ස්විච් එක තියෙනවා. එතකොට පියුස් එක තියෙනවා. ඊට පස්සේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ලොකු කන්ඩෙන්සර් එකක් තියෙනවා. ලොකු කැපැසිටර් එකක් තියෙනවා. ඉතින් එතකොට ට්‍රාන්සිස්ටර් එකක් තියෙනවා මෙන්න මේ ආකාරයට. පවර් ට්‍රාන්සිස්ටර් එක කියලා තමයි අපි මේකට කියන්නේ. එතකොට ට්‍රාන්ස්ෆෝමර් එකක් තියෙනවා මේ ට්‍රාන්ස්ෆෝමර් එකක් තියෙනවා. හරි. එතකොට මේකේ බලසැපයුම අපි මේකට අපි කියන්නේ SMPS power supply switching mode power supply එකක් කියලා තමයි අපි මේකට කියන්නේ. switching mode power supply එකක් කියලා කියන්න හේතුව ඕගොල්ලොන්ට ට්‍රාන්ස්ෆෝමර් ගැන කතා කරනකොට මම ඒකේ වීඩියෝ එකේදී දාන්නම් switching mode power supply එකයි නිකන් power supply එකයි අතර තියෙන වෙනස මොකක්ද කියලා. ඉතින් switching mode power supply එකක් ගොඩක් දුරට මේ පොඩි ට්‍රාන්සිස්ටර් අපි මේ වගේ power transistor දාගෙන තමයි ඒක නිර්මාණය කරන්නේ ඒ කොටස. ඉතින් එතකොට දැන් අපිට මේක සාමාන්‍යයෙන් මේකේ power supply කොටස හඳුනා ගැනීමට තියෙන ලක්ෂණ කිහිපයක් තියෙනවා. මෙන්න මේ ට්‍රාන්ස්ෆෝමර් එක තියෙන්නේ. මෙන්න මේ ට්‍රාන්ස්ෆෝමර් එක. එතකොට මෙන්න මේ කන්ඩෙන්සර් එක ලොකු කන්ඩෙන්සර්. ඒතර ස්විච් එක. ඊට පස්සේ මෙන්න මේ විදිහට කොයිල් නිර්මාණය කරලා තියෙනවා. එතකොට පියුස් එක. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඩයෝඩ් පෙළ. මේ ඩයෝඩ් පෙළ. එතකොට මෙන්න මේ වගේ මේ පවර් ට්‍රාන්සිස්ටර් එක. මෙන්න මේ වගේ කොටස් ටිකක් තියෙනවා පවර් සප්ලයි කොටස ඇතුලේ. ඉතින් අපි ඒක හඳුනා ගන්න ඕන අපි එහෙ බැල්මෙන්ම අපි තේරුම් ගන්න ඕනේ මෙන්න මේ කොටස එහෙනම් පවර් සප්ලයි එක තමයි කියලා. මොකද අපි පවර් සප්ලයි එකට මුලින්ම ගෙදරින් එන කරන්ට් එක සම්බන්ධ කරන්නේ. ඉතින් පවර් සප්ලයි එක තමයි මෙන්න මේක කියලා අපි තේරුම් ගන්න පුළුවන් ගොඩක් කරුණු තමයි මේ ස්විච් එකක් තියෙනවා. ඉතින් ස්විච් එකෙන් ඔන් ඔෆ් කරන්න ටීවී එක මේකේ. ඉතින් පවර් සප්ලයි එක ඔන් ඔෆ් කරන එකනේ කරන්නේ. ඉතින් කරන්ට් එක විසන්ධි කරන එක තමයි කරන්නේ. ඉතින් අපිට ඉතාමත් සරලවම තේරුම් ගන්න පුළුවන් වෙන්න ඕනේ. ඉතින් මෙන්න මේ ස්විච් එක තියෙන කොටස මේ ලොකු කන්ඩෙන්සර් එක තියෙන කොටස. එතකොට මෙන්න මේ ලොකු ට්‍රාන්ස්ෆෝමර් එක මේ හීට් සින්ක් එකකුත් එක්ක තියෙන ට්‍රාන්සිස්ටර් එක තියෙන කොටස එක විදිහකට අපි එහෙම තේරුම් ගන්නත් පුළුවන්. එතකොට ඔයගොල්ලොන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ පරිපතේ සඳහන් කරලා තියෙන සුදු පාටට ඉරක් මේ තියෙන්නේ මේ. ඔයගොල්ලොන්ට මෙන්න මේ විදිහට සුදු පාටට ඉරක් වෙන් කරලා දීලා තියෙන්නේ මේ. ඉතින් මෙන්න මෙහෙම තියෙනවා මේ ඉර. ඉතින් මේ විදිහට ඉරකින් සඳහන් කරලා එවලා තියෙනවා මෙන්න මේ කොටස තමයි power supply එක කියලා. ඉතින් අපිට පරිපතේම ඒ වෙනස අපිට හඳුනා ගන්න පුළුවන්. ඒතර මම අනිත් පැත්තට මේක හරවන්නම්. හොඳයි. එතකොට ඕගොල්ලොන්ට මෙතනදිත් බලා ගන්න පුළුවන් පවර් සප්ලයි කොටස වෙනමම මේ පරිපතේම වෙන් කරලා රූප මේ පොඩි ඉරි වගේකින් වෙන් කරලා තියෙනවා. මේ බලා ගන්නකො මෙතන මේ කළු පාට ඉරක් ගිහලා තියෙන මේ වටේටම මේ ගොඩක් පරිපතවල මෙහෙම සඳහන් කරලා තියෙනවා මේ බලන්නකො මේ විදිහට මෙහෙම ඇවිල්ලා මේ. එතකොට මේ කොටස වෙනම මේ ලයින් එකක් කරා මෙහෙම වෙනම මේ පැත්තට මේ එක කොටසක් කියලා මේ බෝඩ් එකම මේ පරිපතේම මේක සඳහන් කරලා තියෙනවා. ඉතින් මේ පරිපතයෙන් මේක මෙහෙම සඳහන් කරලා තියෙනවා කියන්නේ මේකට අපි කියන්නේ පවර් සප්ලයි එක. ඒ කියන්නේ මේ බෝඩ් එකට අදාළ වෝල්ටේජ් සේරම නිර්මාණය කරන්නේ මෙන්න මේ කොටසෙන් තමයි. ඉතින් මේ කොටස ගැන අපි දැන් ඉගෙන ගන්න යන්නේ ඕගොල්ලෝ. ඉතින් මේ ඔක තමයි සෙක්ෂන් එක පවර් සප්ලයි පැත්ත අපි හඳුනා ගන්න ආකාරය. එතකොට මෙන්න මේ වගේ ලොකු කන්ඩෙන්සර් එකක් තියෙනවා. මම ඔයගොල්ලෝට කන්ඩෙන්සර් ගැන කතා කරලා තියෙනවා මගේ වීඩියෝ වල. ඉතින් මේ කන්ඩෙන්සර් එකේ වෝල්ටේජ් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඕගොල්ලොන්ට ඒ ගැනත් කියලා තියෙනවා. මේකේ වෝල්ටේජ් 400යි මයික්‍රෝෆැරඩ් 100යි කියලා තියෙන්නේ. ඉතින් වෝල්ටේජ් 400ක් කියලා ගහලා තියෙනවා. එතකොට ඕගොල්ලෝ හිතන්න අපේ නිවසට වෝල්ටේජ් එක 230යිනේ එන්නේ. හොඳද? 230 වෝල්ටේජ් එකක් තමයි නිවසට එන්නේ. මෙතනට දාලා තියෙන 400යි වෝල්ටේජ් කන්ඩෙන්සර් එක. ඒකට හේතුව තමයි දැන් ඕගොල්ලෝ ඩයෝඩ් ගැන ඉගෙන ගත්තනේ.
ඩයෝඩ් එකක් අපි මෙන්න මේ ආකාරයේ ඩයෝඩ් එකක් අපි පාවිච්චි කරන්නේ AC වෝල්ටේජතාවය DC බවට පරිවර්තනය කර ගැනීමට. එතකොට 230 AC වෝල්ටේජ් එකක්නේ අපිට ගෙදරින් නිවසින් සම්බන්ධ වෙන්නේ. ඉතින් ඒ සම්බන්ධ වෙන වෝල්ටේජතාවය මේ ස්විච් එක හරහා මේ ෆියුස් එක හරහා මේ පරිපතේ ගිහිල්ලා මේ කොයිල් වලින් මේ කොයිල් එක හරහා ගිහිල්ලා මෙන්න මෙතන මේ තියෙන කන්ඩෙන්සර් මෙන්න මෙතන මේ තියෙන ඩයෝඩ් වලට සම්බන්ධ වෙනවා. මෙන්න මෙතන මේ තියෙන ඩයෝඩ් වලට සම්බන්ධ වෙනවා. ඉතින් මෙන්න මේ ඩයෝඩ් වලට සම්බන්ධ වෙලා ඒ සම්බන්ධ වන වෝල්ටේජතාවය DC බවට පත් කරනවා. ආරෙන් එන 230 DC බවට පත් කරනවා. ඉතින් ඒ පත් කරපු DC වෝල්ටේජතාවය මුලින්ම අරගෙන යන්නේ මෙන්න මේ ලොකු කන්ඩෙන්සර් එකට. ඒකේ ගහලා තියෙන්නේ වෝල්ට් 400යි කියලා. ඉතින් ඒ කන්ඩෙන්සර් එකට වෝල්ට් 400ක කියන එක දාලා තියෙන්නේ AC වෝල්ටේජ් 230 AC වෝල්ටේජතාවයේ DC බවට පත් වුනහම DC 300කට එහයින් වගේ ප්‍රමාණයක් සාමාන්‍යයෙන් හැදෙනවා. ඒ කියන්නේ AC 230 DC වුණාම යම්කිසි වෝල්ටේජතාවයක් වැඩි වෙනවා. ඉතින් 300ටත් එහයින් වගේ වෝල්ටේජතාවයක් මෙන්න මේ කන්ඩෙන්සර් එකට DC වෙලා එනවා. ඒ නිසා තමයි වෝල්ට් 400ක් මෙතනට දාලා තියෙන්නේ. එතකොට හොඳ ස්මූත් එකක් ගන්න ඕන හින්දා හොඳ UF ප්‍රමාණයක් මේකට දාලා තියෙනවා. ඉතින් ඔය විදියට AC වෝල්ටේජතාවය මෙන්න මේ කොයිල් එක හරහා අරගෙන ඇවිල්ලා මෙන්න මේ ෆියුස් හරහා කොයිල් හරහා අරගෙන ඇවිල්ලා මෙන්න මේ ඩයෝඩ් වලට එතනින් DC කරලා මේකට අරගෙන මෙන්න මෙතනින් කරන්නේ ඕගොල්ලොන්ට සරලවම කිව්වොත් මෙන්න මෙතන මේ තියෙන ට්‍රාන්සිස්ටර් එක. ඕගොල්ලොන්ට පේනවා මේක මේ නට් එක ගලවලා තියෙන්නේ මේක මෙහෙම නට් එකක් දාලා අල්ලලා තියෙන්නේ මේ හීට් සින්ක් එකට රත් වෙනවට. ඉතින් මේ මෙන්න මේ පින් 3 ට්‍රාන්සිස්ටර් මේකට අපි කියන්නේ පවර් ට්‍රාන්සිස්ටර් එක කියලා. ඉතින් මෙන්න මේ ට්‍රාන්සිස්ටර් එකට අරගෙන යනවා. මේ ට්‍රාන්සිස්ටර් එකේ පින් එකකට අරන් යනවා මෙන්න මේ වෝල්ටේජ් එක. ඉතින් අරන් ගිහිල්ලා ඕගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් ට්‍රාන්ස්ෆෝමරයක්. ඉතින් සාමාන්‍යයෙන් ට්‍රාන්ස්ෆෝමර් එකක ක්‍රියාකාරීත්වය ඕගොල්ලන්ට වෙනම පාඩමක් අරගෙන මම කියලා දෙනවා. මම ඕගොල්ලන්ට මේකේ මේ සෙක්ෂන් ටික හඳුනා ගන්න ආකාරය තමයි දැන් කියලා දෙන්නේ. ඉතින් මෙතනට අරන් ගිහිල්ලා මෙන්න මෙතනට අරන් ගිහිල්ලා මේකේ පින් එකකට අරන් ගිහිල්ලා ඒ ට්‍රාන්ස්ෆෝමරයට සම්බන්ධලා ට්‍රාන්ස්ෆෝමරයේ හරහත් පින් එකක් හරහා යනවා. ගිහිල්ලා මෙයා ට්‍රාන්ස්ෆෝමරයට සම්බන්ධ වෙලා තිනා. එතකොට මෙහෙන් එන වෝල්ටේජතාවය මේ පැත්තෙන් ස්විච් කරන්න පටන් ගන්නවා. DC වෝල්ටේජතාවය ස්විච් කරන්න පටන් ගන්නවා කැඩි. ඒ කියන්නේ මෙතනින් එන්නේ AC වෝල්ටේජතාවයක් මෙතනින් DC කරනවා. ආයේ DC වෝල්ටේජතාවය මෙන්න මේකට දෙනවා. ආයේ මෙතනින් මෙන්න ට්‍රාන්ස්ෆෝමරයේ ක්‍රියාකාරීත්වය ට්‍රාන්ස්ෆෝමරයෙන් හරියට වැඩ කරන්න නම් DC වෝල්ටේජතාවයට මේ ට්‍රාන්ස්ෆෝමර් එක වැඩ කරන්නේ නැහැ. ඉතින් මෙතනින් DC කරගත්ත වෝල්ටේජතාවය 300ක් වෝල්ටේජ් එක දල වශයෙන් හිතන 300ක් කියලා මෙන්න මේකේ පින් එක හරහා මේකට සම්බන්ධ වෙලා එතකොට මේක අපි අරන් ගෙනාපු AC වෝල්ටේජතාවය මේ DC කරලා අරන් ගෙනාපු DC වෝල්ටේජතාවය නැවත AC කරනවා වගේ පුංචි කාර්යයක් මෙයා සිද්ධ කරනවා. ඉතින් එතකොට මේ ට්‍රාන්ස්ෆෝමරේ ක්‍රියාත්මක වෙන්න ගන්නවා. අරගෙන මේ ට්‍රාන්ස්ෆෝමරේ පින් කිහිපයක් තියෙනවා. මේ පින් කිහිපයකින් 110 වෝල්ටේජ් එක 110 වෝල්ටේජ් එක එතකොට 6 වෝල්ට් 9 12 මේ වගේ එක ආකාරයේ වෝල්ටේජ් කිහිපයක් නිර්මාණය වෙලා මේ පැත්තට මෙතනින් එන්න පටන් ගන්නවා. එළියට එන්න පටන් ගන්නවා මේ ට්‍රාන්ස්ෆෝමරේ. ඉතින් එතකොට එන වෝල්ටේජතාවය තමයි අපි අරගෙන මේකේ තියෙන ඉතුරු සෙක්ෂන් වලට ලබා දෙන්නේ. ඉතින් එන වෝල්ටේජතාවය ඉතුරු සෙක්ෂන් වලට ලබා දුන්නාම තමයි මේකේ නිවැරදි ක්‍රියාකාරීත්වයක් අපිට ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට කරුණ පැහැදිලි ඇති මොකද්ද මේ පවර් සප්ලයි කොටසෙන් කරන්නේ කියලා. ඉතින් ඕක තමයි පැහැදිලිවම කරන්නේ. AC වෝල්ටේජතාවයක් අරගෙන DC බවට පරිවර්තනය කරලා ඒක අරන් ගිහින් මෙන්න මේ ට්‍රාන්ස්ෆෝමර් එක ක්‍රියාත්මක කරවලා මේ ට්‍රාන්ස්ෆෝමර් එකේ ඉතුරු පින් වලින් මේ බෝඩ් එකේ ඉතුරු සෙක්ෂන් වලට අදාළ වෝල්ටේජ් එක ඒ අවශ්‍ය ප්‍රමාණයට හදාගෙන මෙයා එළියට දෙනවා. ඉතින් ඒ කොටසට අපි කියනවා පවර් සප්ලයි එක කියලා. ඉතින් පවර් සප්ලයි එක අපි හඳුනගන්නේ ඔන්න ඔය ආකාරයට. ඉතින් ඕගොල්ලන්ට පවර් සප්ලයි එක සම්බන්ධව මම අද කතා කරේ ওই ටික තමයි. ඉතින් එතකොට දැන් පවර් සප්ලයි එකේ සිද්ධ වෙන දෝෂ මොනවද? හොඳයි.
අපිට මෙහෙමයි පවර් සප්ලයි එකක් කියන්නේ ඔයගොල්ලන්ට මම කියවනේ AC වෝල්ටේජතාවය DC කරනවා ඊට පස්සේ DC 300 එතන ලොකු වෝල්ටේජ් එකක් මේ හරිය ගැවසෙනවනේ. ඉතින් මේකෙදි සාමාන්‍යයෙන් අපිට පවර් සප්ලයි පැත්තේදී දෝෂ එන්න පුළුවන්. පවර් සප්ලයි එකට දෙන වෝල්ටේජතාවය සාමාන්‍යයෙන් මේ ට්‍රාන්සිස්ටර් එකට එන්නේ නැති වෙන්න පුළුවන්. මෙතනින් ලබා ගන්න 300 වෝල්ටේජ් එක මෙතනට එන්නේ නැති වෙන්න පුළුවන්. සමහර විට මෙතනට DC වෙලා DC 300 එන්නේ නැති වෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතනට එන වෝල්ටේජ් එක හරියට මෙතනට වෝල්ටේජ් එක ආවත් මෙයා ක්‍රියාත්මක වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ වගේම ඕගොල්ලන්ට මෙතන තව පුංචි අමතර කොටස් තියෙනවා බලා ගන්න පුළුවන්. මේ වගේ යම්කිසි දෝෂයක් වෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙන ඔප්ට කප්ලර් එක කියලා මේක ගැනත් මම ඕගොල්ලන්ට ගොඩාක් විස්තරාත්මකව අරගෙන එනවා. මේ ඔප්ට කප්ලර් එකේ ක්‍රියාකාරීත්වය නිසා මේ පැත්තට වෝල්ටේජ් අඩුපාඩුවක් වෙලා මෙතන හරියට ක්‍රියාකාරීත්වය සිද්ධ වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් අපි බලන්න ඕනේ අපි මුලින්ම මේක මල්ටිමීටර් එකකින් චෙක් කරනකොට මේ සෙක්ෂන් එක අපි බලන්න ඕනේ මෙතනට වෝල්ටේජ් 300කට අධිකව එනවද කියලා. ඉතින් මෙතනට වෝල්ටේජ් එක මුලින්ම අපි චෙක් කරගෙන ඉන්න ඕනේ. මෙතනින් එන 230 වෝල්ටේජ් ස්විච් එක ඔන් කරපුවාම මේ විදිහට ස්විච් එක ඔන් කරාම මේ ඩයෝඩ් හරහා මෙතනට DC වෙලා වෝල්ටේජ් එක එනවද කියලා අපි චෙක් කරලා බලන්න ඕනේ මුලින්ම. ඉතින් ඒක චෙක් කරලා මෙතනට වෝල්ටේජ් එක එනවා හෝ නැතව හෝ තීරණය කරලා මෙතනට වෝල්ටේජ් එක එනවා නම් අපි ඊට පස්සේ චෙක් කරන්න ඕනේ මෙන්න මේ පවර් ට්‍රාන්සිස්ටර් එක ගාවට වෝල්ටේජ් එක හරියට නිවැරදිව එනවද කියලා. ඉතින් ඊට පස්සේ අපි බලන්න ඕනේ මේ පවර් ට්‍රාන්සිස්ටරේ බේස් එකට බේස් වෝල්ටේජ් එක හරියට නිවැරදිව එනවද මේ ට්‍රාන්සිස්ටර් ක්‍රියාත්මක වීමට කියන දේ කාරණාව බලන්න ඕනේ. ඉතින් ඔය කාරණා ටික අපි හරියට නිවැරදිව බලනවා නම් අපිට මේකේ නිවැරදිවම දෝෂයක් හඳුනා ගන්න පුළුවන්. ඉතින් මේකේ තියෙන දෝෂය තමයි දැන් හිතන්නකෝ පවර් සප්ලයි එකේ යම්කිසි දෝෂයක් එනවා නම් අපිට නිවැරදිවම තීරණය කරන්න පුළුවන් මේ පරිපථයට අවශ්‍ය විදියට වෝල්ටේජ් එක නැති නිසා මේ පරිපථය ක්‍රියාත්මක වෙන්නේ නැහැ කියලා. ඉතින් මේකෙදි එන්න පුළුවන් දෝෂය තමයි පවර් සප්ලයි එකකින් වෝල්ටේජතාවය මේ පැත්තට නිර්මාණය කරලා දෙන්නේ නැහැ හෝ මේ පැත්තට ලබා දෙන්නේ නැහැ. ඉතින් ඒකට හේතු කිහිපයක් තියෙනවා. ඉතින් මේ ඩයෝඩ් ටික අපිට බලන්න පුළුවන් මේ ඩයෝඩ් වල යම්කිසි දෝෂයක් නිසා මේ පැත්තට 300 වෝල්ටේජ් එක නොදුන්නොත් මේක ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඒ වගේම මෙන්න මේ පවර් ට්‍රාන්සිස්ටර් එකේ යම්කිසි දෝෂයක් සිද්ධ වුණොත් මේක ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඒ වගේම මේ පවර් ට්‍රාන්ස්ෆෝමර් එකේ දෝෂයක් සිද්ධ වුණොත් ඒ විදිහටම තමයි. ඒ වගේම තමයි මේ පවර් ට්‍රාන්ස්ෆෝමරින් එළියට යන්නේ AC වෝල්ටේජතාවය. ඉතින් ඒ එන AC වෝල්ටේජතාවය නැවත DC කරගන්න අවශ්‍ය නිසා මෙතනට මේ ට්‍රාන්ස්ෆෝමරේටම සම්බන්ධ කරලා දාලා තියෙනවා ඩයෝඩ් ටිකක් අය නැවත. ඒ ඩයෝඩ් හරහා තමයි මේ පරිපථ වලට ලබා දෙන්නේ. ඉතින් මේ ඩයෝඩ් වලත් යම්කිසි දෝෂයක් සිද්ධ වුණොත් එහෙම මේකෙදි වෝල්ටේජ් එක මේ පැත්ත නිර්මාණය කරත් වෝල්ටේජ් එක මේ පැත්තට වෝල්ටේජ් එක ලැබෙන්නේ නැති වෙනවා. ඉතින් ඔය කාරණා තමයි බහුලවම අපිට මේකෙදි දැක ගන්න පුළුවන් වෙන්නේ. එතකොට ඔයගොල්ලොන්ට තව මොනවා හරි මේ පිළිබඳව දේවල් දැනගන්න තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාන්න. දැනට මම ඕගොල්ලොන්ට පවර් සප්ලයි එක ගැන හැඳින්වීම මම නවත්තනවා. මොකද මේ පවර් සප්ලයි එකේ යම්කිසි දෝෂ ගැන කතා කරන්න මම වෙනම වීඩියෝ එකක් අරගෙන මොකද ඒක ටිකක් ලොකු පාඩමක් වෙන්න පුළුවන්. මේකෙදි මෙන්න මේ දෝෂේ ඉන්න පුළුවන්. මේ දෝෂයට ගන්න ඕන ක්‍රියාමාර්ගය මොකද්ද? අපි කොහොමද ඒක හදන්නේ? ඒක මේක මේතන්ට වෝල්ටේජ් එක එන්නේ නැත්නම් අපි කොහොමද ඒක කරන්නේ කියන දේ හරියටම නිවැරදිව මල්ටිමීටරේ හරහා අරගෙන මම ඔයගොල්ලොන්ට ඒක අරගෙන එනවා ඊළඟ වීඩියෝ එකකින්. මොකද මෙහෙමයි මේ ඔක්කොම එකපාර ගියනట్లా ඔයගොල්ලොත් එක්ක කතා කරන්න බෑ. ටික ටික තමයි ඔයගොල්ලොන්ට දැනුම දෙන්න වෙන්නේ. මොකද මේ හැමදේම ඉගෙන ගන්න පුළුවන් අපිට. ඉතින් ඉගෙන ගන්න පුළුවන් මම ඔයගොල්ලොන්ට මේ හැමදේම උගන්වනවා මුලින් ඉඳන්ම. ඉතින් ඔයගොල්ලෝ දැනට මතක තියාගන්න ඕනේ පවර් සප්ලයි එක හඳුනගන්නේ කොහොමද? අපි පවර් සප්ලයි කොටස කියන්නේ මොකක්ද කියන දේ කොහොමද මේ එකම පරිපථයක් තුළ පවර් සප්ලයි එක කියලා වෙනස් කරලා තියෙනවා. ඉතින් අපි කොහොමද ඒ ටික හඳුනගන්නේ? ඒ හඳුනගන්න විදිය ගැන මම ඔයාලත් එක්ක කතා කරා. ඊට පස්සේ මේ පවර් සප්ලයි එකේ යම්කිසි දෝෂයක් ඇති වෙනවා නම් අපි ඒ අවශ්‍ය වෝල්ටේජ් ටික චෙක් කරගන්නේ කොහොමද කියන කාරණාවත් මම කතා කරා. ඉතින් ඊට අමතරව මේ ඕගොල්ලන්ට කතා කරලා තියෙනවා මේ වගේ මේ ඕගොල්ලෝ නොදන්න නම් කිහිපයකුත් කතා කරලා තියෙනවා. ඉතින් ඒවා ගැන චුට්ටක් හොයලා බලන්න. ඕගොල්ලෝ වීඩියෝ එක පොඩ්ඩක් තේරුන්නේ නැහැ වගේ නම් තව පාරක් බලන්න. බලලා ඕගොල්ලොන්ට තේරෙන විදිහට ගොඩක් තේරුම් ගන්න පුළුවන් විදිහට තමයි මම කියලා දෙන්නේ. ඉතින් දෙපාරක් විතර බලන්න තේරෙන්නේ නැත්නම් එතකොට ඔයාලට තේරෙයි. හොඳයි. එහෙනම් වීඩියෝ එක ටිකක් දිග්ගුණා. දැනට මම මේක මෙතනින් නවත්තනවා. එහෙනම් හැමෝටම ඊළඟ වීඩියෝ එකේදී හමු වෙමු කියලා බලාපොරොත්තු වෙමින් හැමෝටම ජය වේවා.